ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න පුළුවන් සුපිරි VPN එකක්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා වීඩියෝ එක බලන්න set වෙන්න. ඉතින් මේ VPN එක තමයි OneShield Plus VPN එක. ඔයාලට මේකේ ඔයාලගේ වෙනත් device එකකට තෙදරින් උනත් දෙන්න පුළුවන්. ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේ server list එකෙන් ඔයාලගේ package එකට set වෙන කැමති server එකක් තෝරගන්න. ඉතින් මම මේ මෙතන තියෙන Airtel bypass super කියන server එක තෝරගන්නවා. ඊට පස්සේ මේ power වගේ බටන් එකේ තියෙන ඒක උඩ ඔයාලා click කරගන්න. ඊට පස්සේ ඔයාලගේ VPN එක connect වෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වුණා VPN එක connect වුණා. ඔයාලට ඉතින් මේක වෙනත් device එකකට connect කරගන්න ඕන නම් මේ tethering කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මේ මෙතන තියෙන turn on කියන බටන් එක click කරලා මේ click here කියන බටන් එක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයාලගේ අනිත් device එකේ මේ proxy host name එකයි proxy port එකයි type කරලා ඔයාලගේ device එකට මේක connect කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට ඕන tethering උනක් දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ VPN එක සුපිරි VPN එක. ඔයාලට YouTube බලන්න ඇති තරම් Google යන්න වේගෙන් වැඩ කරන සුපිරි VPN එකක් තමයි මේක. ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එක ගිහලා එන්නම්. අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. වීඩියෝ හොඳ නම් වීඩියෝ එක like එකක් දාලා වීඩියෝ එකෙන් කමෙන්ට් කරලා channel එකත් subscribe කරලා යන්න අමතක කරන්න එපා.